අයල්නවල සාදරයෙන් පිළිගන්නවා නිමේෂ් YouTube channel එකට. අද අපි ඉල්ලගෙන යන්නේ කොහොමද මෙන්න මේ විදිහේ ෆොටෝ එකක් හදාගන්න කියලා. අරන්න බලමු මේ විදිහේ ෆොටෝ එකක් හදාගන්නේ කොහොමද කියලා. අපි මුලින්ම යන්න ඕන Google Chrome එකට නෙමෙයි Play Store එකට. අපි Play Store එකට ගිහලා මෙන්න මේ app එක download කරලා install කරගන්න ඕන. අල cartoon photo editor කියලා type කරාට පස්සේ මෙන්න මේ උඩින්ම තියෙන එක තමයි download කරලා install කරගන්න ඕනේ. මම description box එකේ link එකක් දාලා තියන්නම්. හරියල්නේ එහෙනම් අපි යන් දැන් කොහොමද මේ app එක හදාගන්න කියලා. මම මුලින් මේක open කරන් ඉමු. මම මේ විදිහට open කරාට පස්සේ ඔයාලෙන් allow ඉල්ලන්නේ නැහැ මොකක් කරන්නේ. ඔයාලා මෙන්න මේ විදිහට කැමරාවෙන් ඔයාලට දැන් ෆොටෝ එකක් ගන්න පුළුවන්. ඔයාලා මේ කැමරාවෙන් ෆොටෝ එකක් ගත්තී ළඟ ඉඳන් ෆොටෝ ගන්නවා පොඩ දුර ඉඳන් ෆොටෝ එකක් ගන්න. මොකද ළඟ ඉඳන් ෆොටෝ එකක් ගත්තොත් ඔයාගේ මූණ ලොකුවට පේන නිසා. හරියල්නේ ඊළඟට මෙතනින් ගැලරි එකට ගිහලා ඔයාලට ගැලරියෙන් තෝර ගන්න පුළුවන්. මම මේ විදිහට ගැලරියට යනවා. හරියන්නේ මම මේ විදිහට ගැලරියට ගියාට පස්සේ මේ ගැලරියේ මගේ මේ ෆොටෝ එකක් තියෙනවා. මම ඒක දැන් තෝර ගන්නවා. ඔයාලට පේන මෙතනින් ලෝඩ් වෙනවා. මේක ඒගොල්ලෝ zoom කරලා දෙනවා. මම පොඩ අඩු කරගමු. මේ විදිහට මෙතනින් please zoom in more කියලා තියෙනවා. අපි ඒ ගන්න ඒගොල්ලෝ okay කියන එක අපි දෙන්න ඕන. හරියන්නේ මම මේ විදිහට මේක zoom කරගත්තා. හරියන්නේ මම මේ විදිහට මේක zoom කරගෙන මේ හරිය දෙන්න ඕනේ. ඊළඟට ආයි මේක ලෝඩ් වෙනවා. අපි ආයි ටිකක් වෙලා ඉන්නවා. හරියන්නේ අපි ටිකක් වෙලා ඉමු. ඔයාලට මේ උඩින් පෙන්නනවා මේ පැත්තේ තියෙන එක මේ විදිහට හැරවෙනවා කියලා. ඔයාලට මේ විදිහට හරව ගන්න පුළුවන්. මේ විදිහේ නිකන් හරව ගන්න පුළුවන්. ඔන්න යාළුවනේ මේ විදිහට හැරවිලා ඔයාලට පේනවා. ඔයාලට මේක යාළුවනේ මෙන්න මෙතනින් සල්ලි දීලා ගන්න එනවා. ඔයාලට මෙන්න මෙතනින් මේක ස්කිප් කරලා දාන්න. මේ විදිහට පාර ආයි ඇඩ් එකක් එනවා. මේ ඇඩ් එක ඉවරකන් ඉන්න ඕන. හරි ඔයාලට මේ විදිහට ඇඩ් එක කපලා දාන්න. ඔයාලට ඊළඟට මෙන්න මේ විදිහට පෙන්නන. ඔයාලට මේකම ඇප්ලයි කරලා සේව් කරගන්නත් පුළුවන්. ඔයාලට නැත්තම් මෙතනින් වෙන එකක් ඇඩ් කරගන්නත් පුළුවන්. හරි ඔයාලනේ මෙන්න මේ විදිහට මම මේක ඇඩ් කරගන්නවා. ඊළඟට ඔයාලනේ ඔයාලට මෙන්න මේකේ උඩ කොටස මේ විදිහට ලොකු කරාට පස්සේ මේ යට ටික ඔයාලට මේ ටික කපා ගන්න ඕන. අපි ඒ ටික කපා ගන්න කොහොමද කියලා බලමු. හරි ඔයාලනේ අපි ඔයාලට ඉරේස් එකක් පේන උඩ අන්නේ මෙන්න මෙතන ඉරේස් එකක් පේනවා ඔයාලට පේනවද දන්නේ. මෙන්න මෙතන ඉරේස් එකක් පේනවා අන්න එතනට යන්න ඕන. ඔයාලට එතනට ගියාට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට මේක ඇද්දට පස්සේ zoom වෙලා මේ විදිහට මෙන්න මේ විදිහට අපිට මේ විදිහට කපලා දාන්න තියෙනවා. ඔයාලට මේක zoom කරගන්න පුළුවන් ඕන නම් කපන්න. මෙතන මම පොඩ්ඩක් zoom කරගන්නවා. මේ විදිහට ඔයාලට මෙතනින් undo කරගන්න පුළුවන් උඩේ. මෙන්න මෙතනින් ඔයාලට මෙතනින් undo කරගන්න පුළුවන් ඉස්සෙල් තිබිච්ච එක ගන්න. හරියල්නේනේ. ඊළඟට අපි මේක පොඩි කරගමු. ඊළඟට ඔයාලට මෙතන apply කියලා එකක් පේනවා. මෙතන apply කියන එක දෙන්න ඕන. හරියල්නේ ඔයාලට පේනවා දැන් මෙන්න මේ විදිහට ඇවිල්ලා තියෙනවා. ඊළඟට අපි ඔයාලට ඕන එක තෝරගන්න ඔයාලා. ඊළඟට ඔයාලට ඕන එක තෝරගෙන මේක පොඩි කරගෙන ඔයාලට ලොකු කරගන්න පුළුවන්. මේ විදිහට පොඩි කරගෙන ඔයාලට ඕන තැනට දාගන්න පුළුවන්. මෙතන මම මෙතෙන්ට දාගන්නවා මෙන්න මේ විදිහට. ඔයාලට ඒ විදිහට දාගන්න පුළුවන්. තව මෙතනින් ගොඩක් ඒවා තියෙන effect. ඔයාලට මේ ඇති වෙන effect තියෙනවා. මේ දෙන්නගේ ෆොටෝ එකක් උනත් ඔයාලට හදා ගන්න පුළුවන්. ඔයාලට මේ විදිහට ගාලා මේ ෆොටෝ මේ විදිහට හදා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මේක හදන්න කියලා අහනවා. මම මේ විදිහටම තියාගන්නවා. මම මෙන්න මේකට තමයි වැඩිපුරම කැමති. මම මෙන්න මේකට දාගන්න මෙන්න මේ විදිහට ඔයාලට මේ විදිහට සීන් කර ගන්න පුළුවන් ගානට. ඔයාලට මේ වට වගේ දාන්න මේක පොඩි කරලා දා ගන්න පුළුවන් ඔයාලට. ඔයාලට මම මේක පොඩි කරන විදිය කියලා දෙන්න. ඔයාලා මෙන්න මේ විදිහට ෆොටෝ එක ආපු ගාම ඔයාලට ඕන එක මෙතනින් තෝරගන්න. ඊළඟට ඔයාලට මේක පොඩි වැඩි ලොකු වැඩි නම් ඔයාලා මෙන්න මේ විදිහට අතින් පොඩි කර ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඔයිට වඩා පොඩි කරන්න බෑ ඔයාලනේ. ඒකෙන් දෙන ගාණක් තියෙනවා. ඒ ගාණට පොඩි කරගෙන ඔයාලා ඊළඟට මකන්න ඕන. මේ විදිහට ඔයාලා මේක මකන්න. අන්න මේ විදිහටම apply දෙන්න. ඊළඟට ඔයාලට මේක ආයි පොඩි කර ගන්න පුළුවන් ඕන ගානට. ඔයාලා ඕන ගානට පොඩි කරගෙන අන්න අර විදිහට
ඉදිරියේ අංකත් තියෙන ඔයාලට පේනවා ඒ වෙනුත් ඔයාලට වෙන වෙන විදිහට ඇඩ් කරගන්න පුළුවන්. මේ විදිහට ඇඩ් කරගන්න පුළුවන්. සුපර්මෑන් ගේ මේ විදිහට ඔයාලට ඇඩ් කරගන්න පුළුවන්. මම කැමති මෙන්න මේකට තමයි යන්න මම මේකෙම තියෙන යනවා දැන්. මේ විදිහට ඔයාලා මේකේ පාට අනුව වෙනස් කරගන්න. මේ විදිහට මේක ඇඩ් කරගන්නවා. ඊට මම ඇඩ් කරගෙන මේක ඇප්ලයි කියන එක ඔයාලා දෙන්න. ඊළඟට යාළුවනේ අපිට මේක ඇප්ලයි දුන්නාට පස්සේ මෙතන සේව් කියන එක දෙන්න. ඔයාලා නැත්නම් මෙතනින්ම ෂෙයා කරන්න පුළුවන්. ඔයාලා දැන් ගිහින් ගැලරියේ බලන්න පුළුවන්. අපි මේක කරපු එක දැන් සේව් වෙලා තියෙනවා. මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට දැන් මේක සේව් වෙලා තියෙන මේ මම ඉස්සෙල්ලා හදුවේ මේ දැන් හදපු. ඔයාලා ඔය විදිහට ඔයාලට සේව් කරගන්න පුළුවන් ෆොටෝ එක. හරි ඔයාලා අද වීඩියෝ අවසන් කරනවා. අපි තාම සෙලිබ්‍රේට් කරන්න නැත්නම් අනිවාර්යෙන් පළල රතු පාට සෙලිබ්‍රේට් බටන් එක ඔබලා අපිත් එක්ක එකතු වෙන්න කියලා ඉල්ලා සිටිනවා. එහෙනම් අද වීඩියෝ අවසන් කරනවා. thank you. I got broads in Atlanta, just to lean the family. Credit cards in the scammers, hitting the licks in the van.